ගායිස්, ඉතින් ඔන්න අපිට හම්බුණා කඳානෙන් එක්ස්පෝර්ට් ක්වොලිටි එකට හම්බෙන කොකෝ ක්‍රන්ච්. කොකෝ ක්‍රන්ච් කියලා තියෙන්නේ. ඉතින් මේකේ තියෙනවා ඉන්ස්ට්‍රක්ෂන් එකකුත් දාලා තියෙනවා මේක කොහොමද ඕපන් කරන්න කියලා. මාත් මේක ජී කෝචිලා අක්කගේ වීඩියෝ එක දැකලා තමයි මේ මාත් මේ කඳානට ඇවිල්ලා මේක try කරන්න හිතුවේ. ඉතින් මේක රුපියල් 350ක් වුණා. මේකේ එක්ස්පයර් ඩේට් එකේ ඉඳලා ඔක්කොම ටික තියෙනවා. ඉතින් අපි බලමු මේක ඕපන් කරලා කොහොමද කියලා. රුපියල් 350 ඉතින් මේක වර්ත් නේද? ඒ කියන්නේ රුපියල් 200ක් විතර වෙනවා නේද තැඹිලි ගෙඩිය? රුපියල් 350 කියන්නේ ඉතින් 150ක් විතර මේකේ මේ කොස්ට් එක යනවා මේකේ පැකේජින් එකට. ඉතින් හොඳයි මේක. ඕන වෙලාවක ගන්න පුළුවන්. කඳානේ ෆුඩ් සිටි එකෙන් තමයි ගත්තේ. බීලා බලමු ඉතින් නේද කොහොමද කියලා. අර AC එකේ තියෙන හින්දා මේක හොඳටම කූල් වෙලා තියෙන්නේ. ඉතින් මේ වගේ දවල් වෙලාවක ඉතින් මේක බොනකොට ඉතින් පට්ටම ආතල් එකක්.